තව ඝාතනය සම්බන්ධයෙන් රට තුළ දැඩි කතාබහක් නිර්මාණය කිරීමට මාධ්‍ය ආයතනයක් ලෙස ගව ඝාතනයට එරෙහිව වැඩසටහන තුළින් අප සමත් වුණා. අපගෙන ගිය එම වැඩසටහනට ජනතාවගේද මහත් ප්‍රසාදයක් හිමි වූ අතර ඒ සම්බන්ධයෙන් දුරකථන ඇමතුම් සහ කෙටි පණිවිඩ රාශියක් අප වෙත ලැබුණා. ගවඝාතනය මෙරට තුල තහනම් කිරීමට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ඉදිරිපත් කළ යෝජනාවටද කැබිනට් මණ්ඩල අනුමැතිය හිමි වුණේ මීට මාස කිහිපයකට ඉහතදී. කෙසේ නමුත් ගවඝාතනය සම්බන්ධයෙන් පවතින පනත් ඇතුළු නව නීති සකස් කර ගවඝාතනය මෙරටින් තුරන් කිරීමට තවමත් රජය සමත් වී නැහැ. එවන් පසුබිමක් තුල ගවමස් ඇතුළු මාංශ ආහාර සැකසුම් කර්මාන්ත ශාලාවක් මෙරට තුල ස්ථාපනය කිරීමේ ආයෝජනයක් සිදුවන බවට පසුගිය දින කිහිපෙම දේශපාලන වේදිකාවේ අදහස් පළ වුණා. ගවඝාතනය නතර කරනවා කියලා ජනතාව පමණක් නෙමෙයි සමස්ත ලංකාවේ ඉන්න ගවයන් සියලු දෙනාම රවට්ටලා ඒ ගවඝාතනය නතර කරන්න නැතුව පසුගිය සතියේ ආසියාවේ ලොකුම මස් කර්මාන්ත ශාලාව මස් සැකසුම් කර්මාන්ත ශාලාව විවෘත කළා. ඒතර මේ කර්මාන්ත ශාලාව සඳහා අවශ්‍ය මස් කොහෙන්ද ගේන්නේ? එහෙනම් රටේ ගවඝාතනය නතර කරලා තියෙනවා. මේ අතර එලෙස පැමිණෙන ආයෝජනයට විරෝධය පළ කරමින් අද දින මහා සංගරත්නය ඇතුළු සත්ව සංවිධානයක්ව මාධ්‍ය හමුවක් ඇඳවා තිබුණා. ගරු අග්‍රාමාත්‍යතුමා ඉතාමත් විශේෂ යෝජනාවක් රට හමුවේ තිබුවා. ඒ තමයි මේ රටේ ගව ඝාතනය නතර කරනවා කියන අදහස. සාදුකාර දීලා මේ අදහස පිළිගත්තා. හැබැයි ඊට මාසයකට විතර පස්සේ අගමැතිතුමා කිව්වා යෝජනාව ක්‍රියාත්මක කිරීම තව ටිකක් පස්සට දානවයි කියලා. මේ කාරණාවත් එක්ක අපට තේරුණා අගමැතිතුමාගේ ශ්‍රේෂ්ඨ යෝජනාව ක්‍රියාත්මක කිරීමට යම් පසුබෑමක් තියෙනවා බලපෑමක් තියෙනවා කියලා. සමාජ මාධ්‍යයෙන් ලැබෙන තොරතුරු අනුව අපට දැනගන්න ලැබිලා තියෙනවා පසුගිය සඳුදා ආසියාවේ විශාලතම මස් සැකසුම් මධ්‍යස්ථානය කටුනායක විවෘත කළා කියලා. ඒක අත්නෝමතිකව රජයත් පිරිහෙවන රටත් පිරිහෙවන රට අපකීර්තිමත් කරන කුමන්ත්‍රණකාරී පිරිසකගේ වැඩසටහනක් තමයි මේ මස් සැලසුම් මධ්‍යස්ථානයේ නමින් ක්‍රියාත්මක වෙන්නේ. මෙවැනි ක්‍රියාදාමයන් සිදු කිරීමට යෝජනා කරන ලදාය ආරම්භ කරන ලද නැවත පියවරක්ගෙන මේ නැවතීමට ක්‍රියාත්මක නේනම් ඒ තාමත් බුද්ධිමත් බව සිහිපත් කරමින් මේ ක්‍රියාව හැකියාකාරයකින් නවත්වන්න කටයුතු කරන හැටියට රජෙන් ඉල්ලා සිටින හැටි සිහිපත් කරා. මේ රට තුළ මහා පරිමාණයෙන් අසරණ අහිංසක සත්තුන්ගේ ජීවිත විනාශ කරන්න ඉඩ දෙනවා නම් අපි ඒකට සාමුණින්ම විරෝධය පානවා. අපට ගන්න පුළුවන් සෑම පියවරක් ගැනීමට අපි ඉදිරිපත් වෙන බව මේ වෙලාවේදී ප්‍රකාශ කරනවා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.